ආයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වැඩ්ඩා YouTube නාලිකාවට. මුලින්ම පුංචි මතක් කිරීමක් තියෙනවා. ගැජට් වැඩ්ඩා YouTube නාලිකාවත් එක්ක මේ වන විට 13000කට වඩා වැඩි ප්‍රමාණයක් එකතු වී සිටිනවා. මේ අතරින් කීප දෙනෙක් තමයි අපේ වීඩියෝ ෂෙයා කරන්න පෙළඹිලා ඉන්නේ. මේ වගේ YouTube නාලිකාවක් කරගෙන යන්නේ ඔයගොල්ලන්ගේ උදව් ඇතුව. ඔයගොල්ලෝ අපේ වීඩියෝ ෂෙයා කළොත් තමයි අපිට මේ වගේ වීඩියෝ ඉදිරියටත් අරගෙන එන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඔයගොල්ලන්ගෙන් ඉල්ලන්න තියෙන්නේ Facebook, WhatsApp, Instagram වලට අපේ වීඩියෝ ෂෙයා කරලා අපිට ලොකු සපෝට් එකක් ලබා දෙන්න කියලා. අපි යන් අද වීඩියෝ එකට. අද අපි මේ වීඩියෝ එකෙන් නිර්මාණය කරන්න යන්නේ DC බවුත් එකක්. මේක වැඩ කරන්නේ 12 වෝල්ට් වලින්. මුලින්ම මේ වැඩේට අපි හොයාගන්න ඕන හොට් ගන් එකට එන බවුත් එකක්. වෙළඳ පොලේ ගොඩක් අඩු මුදලකට මිලදී ගන්න තියෙන බවුත් එකක් තමයි මේ හොට් ගන් වලට එන බවුත් එක. මෙන්න මේ වගේ ජැක් එකක් තමයි හොට් ගන් එක පැත්තට සම්බන්ධ කරගන්න පුළුවන් විදියට එන්නේ. ඕගොල්ලෝ ගන්න බවුත් එකේ ජැක් එක මීට වඩා වෙනස් ඇති. පින් ගානත් වෙනස් ඇති. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ අද අපි මේ කරන්න යන වැඩේට. බවුත් එකේ ඉදිරිපස කොටස මෙන්න මේ විදියට අපි ගලවලා අයින් කරගන්න ඕනේ. ඒ විදිහට අපි බවුත් එක ගලව ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සුදු පාට සෙරමික් කූරක් වගේ එකක් තියෙනවා. මේක ඇත්තටම සෙරමික් වලින් තමයි මම හිතන්නේ හදලා තියෙන්නේ. මේක ඇතුලේ තමයි මේ බවුත් එකේ හීටින් එලිමන්ට් එක තියෙන්නේ. මේක අපි ගොඩක් පරිස්සම් කරගන්න ඕනේ. මොකද මේක බිම හැම වැටුනොත් ඉක්මනින් කඩලා යන්න පුළුවන්. අපි මෙන්න මේ කොටසත් මේ විදිහට පරිස්සමට මේකෙන් ගලවලා ඉවත් කරගන්න ඕනේ. බවුත් එක පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් වයර් එක සම්බන්ධ කරලා තියෙන මේ රබර් එක. මේ විදිහට අපි මේ රබර් එකත් ඉවත් කරගෙන මේක ඇතුලේ තියෙන ටර්මිනල් බෝඩ් එක අපි මේ විදිහට එළියට අරගන්න ඕනේ. ටර්මිනල් බෝඩ් එකේ කෙළවරේ මෙන්න මේ වගේ තහඩු කෑල්ලකට වයර් ටික සම්බන්ධ කරලා තියෙනවා. මේ තහඩු කෑල්ල ඈඩ් කරලා අපි මේ වයර් ටික එළියට අරගන්න ඕනේ. මේකේ අපිට වයර් 5ක් විතර බලා ගන්න පුළුවන්. ඕගොල්ලෝ ගන්න බවුත් එකේ මීට වඩා වයර් ප්‍රමාණය අඩු හෝ වැඩි වෙලා ඇති. ඒක ප්‍රශ්නයක් නෑ. අපි මේ වයර් ටික ගලවලා මේකෙන් අයින් කර ගන්න ඕන මෙන්න මේ විදියට. මේ විදියට අපිට මේකෙන් නිල් පාට වයර් දෙකකුයි රතු පාට වයර් දෙකකුයි බලා ගන්න පුළුවන්. මේ වයර් හතර සම්බන්ධ වෙලා තියෙන්නේ මේකේ ඇතුලේ තියෙන කොයිල් එකට. මේකෙදි අපි හොයා ගන්න ඕනේ අඩුම ඕම්ස් ගානක් තියෙන කොයිල් එක මොකක්ද කියලා. මුලින්ම අපි බලමු නිල් පාට වයර් දෙකේ කොච්චර ඕම්ස් ප්‍රමාණයක් තියෙනවද කියලා. ඕම්ස් 55ක් අපිට මේ විදියට බලා ගන්න පුළුවන්. රතු පාට වයර් දෙකත් අපි මේ විදියටම චෙක් කරලා බලමු. ඔයගොල්ලෝ ගන්න බවුත් එකේ මේ ඕම්ස් වගේ වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අපි හොයා ගන්න ඕනේ අඩුම ඕම්ස් එකක් තියෙන වයර් දෙක මොකක්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් රතු පාට වයර් දෙකේ ඕම්ස් 4ක ප්‍රමාණයක්. ඒ කියන්නේ අපේ වැඩේට ඕන කරන්නේ මෙන්න මේ වයර් දෙක. රතු පාට වයර් දෙකේ දඟරය තමයි අඩුම ඕම්ස් ප්‍රමාණයක් පෙන්වුවේ. මම මෙන්න මේ විදිහට රතු පාට වයර් දෙකට වයර් කෑලි දෙක සම්බන්ධ කරගන්නවා. කලින් වයර් එක තිබුණ විදිහටම මේ වයර් දෙකත් මේ ක්ලිප් එකට දාගෙන මේ ක්ලිප් එක මේ විදිහට රිවර්ට් කරගන්න ඕනේ. බවුත් එක ගලවගත්ත විදියටම අපි නැවතත් තිබුණ කොටස් ටික ඒ විදියටම සම්බන්ධ කරගන්න ඕනේ. මේ වගේ බවුත් එකක් මිලදී ගන්න ඕන කෙනෙක් ඉන්නවනම් පහළ ලින්ක් එකක් දාලා තියන්න. ඒගොල්ලන්ට පුළුවන් AliExpress එකෙන් ඕඩර් කරගන්න. මොකද මම මේ බවුත් එක ගෙන්න ගත්තෙත් AliExpress එකෙන්. ගොඩක් කල් පාවිච්චි කරනවා තාම කිසිම ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ මේ බවුත් එකට. ඊළඟට අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ DC ප්‍රීමියර් ජැක් බේස් එකක්. මේ ප්‍රීමියර් ජැක් එකේ වයර් දෙකක් අපිට බලා ගන්න පුළුවන්. මේ වයර් දෙක අපි බවුත් එකට සම්බන්ධ කරපු වයර් දෙකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. මෙතෙන්දී ධන ඍණ ભેදයක් නැහැ. ඔයගලන්ට කැමති වයර් එකකට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. වයර් දෙක එකින් එකට ෂෝට් වෙන එක නවත්තන්න මෙන්න මේ වගේ හීටින් ස්ලිව් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වැඩේට.
ඔන්න දැන් බවුත් එකේ තිබුණ වයර් දෙකට DC ප්‍රීමියර් ජැක් බේස් එක මේ විදිහට සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් ජැක් බේස් එකත් මෙන්න මේ බවුත් එකේ උඩ කොටසට මේ විදිහට තියලා අලව ගන්න. දැන් බවුත් එකේ වැඩ කටයුතු ටික නම් ඉවරයි. දැන් අපිට මේකට තියෙන්නේ 12 වෝල්ට් සප්ලයි එකක් ලබා දෙන්න. ඒකට මම ළඟ තියෙනවා 12 වෝල්ට් සප්ලයි එකක් එන පවර් සප්ලයි එකක්. මේ පවර් සප්ලයි එක POTV එකක පවර් සප්ලයි එක. ඔයගලන්ට පුළුවන් ඩයලොග් TV බොක්ස් එකට එන පවර් සප්ලයි එක, රවුටර් වලට එන පවර් සප්ලයි එක මේ වැඩේට අරගන්න. ධන ඍණ ප්‍රශ්නයක් නෑ, මාරු වුණත් අපිට බවුත් එකට දෙන්න පුළුවන්. අපි බලමු මේ 12 වෝල්ට් සප්ලයි එක බවුත් එකට දීලා කොහොමද බවුත් එකේ වැඩ කරන්න කියලා. හරි, දැන් මම මේ විදිහට 12 වෝල්ට් සප්ලයි එකක් බවුත් එකට ලබා දෙනවා. දැන් බවුත් එක ටික ටික රත් වෙන්න පටන් අරගෙන තියෙන්නේ. විනාඩියක් වගේ යද්දි මේ බවුත් එක හොඳටම රත් වෙනවා. සාමාන්‍ය බවුත් එකක් විදිහටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේකෙන් කොහොමද පැස්සින් කටයුතු කරන්න කියලා. දැන් බවුත් එක රත් වෙලා තියෙන්නේ. සාමාන්‍ය බවුත් එකක් විදිහටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. හොඳට ඊයන් උණු වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම තමයි මේ බවුත් එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්නේ වාහන ඉලෙක්ට්‍රිකල් කරන අපේ සහෝදරයන්ට. මොකද කොහේ හරි වාහනයක් රිපෙයාර් කරන්න ගියාම හැමතිස්සෙම කරන්ට් එක හොය හොය ඉන්න දෙයක් නැහැ. මේ බවුත් එක කෙලින්ම වාහනේ බැටරියට සම්බන්ධ කරලා අපිට මේ පැස්සින් කටයුතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මුලින් කිව්වා ඔයගලන්ට මතක ඇති මේ බවුත් එක එන්නේ හොට් එයා ගන්න එකට. හොට් එයා ගන්න එකෙන් මේ බවුත් එකට ඇත්තටම වෝල්ටේජ් එක 24ක් ලබා දීලා තියෙනවා. අපිට අවශ්‍ය නම් මේ බවුත් එකේ රත් වෙන ප්‍රමාණය තව වැඩි කරගන්න අපිට පුළුවන් මේ බවුත් එකට වෝල්ටේජ් එක 24ක් දක්වා ලබා දෙන්න. 12 වෝල්ටේජ් එකත් හොඳටම ප්‍රමාණවත් මේ වැඩේට. ඕගලන්ට මීට වඩා ලොකු දේවල් ලොකු වයර් වගේ පාස් කරන්න තියෙනවා නම් 24 වෝල්ටේජ් එකක් ඕගලන්ට ලබා දෙන්න පුළුවන්. ඒකට AC DC කියන ප්‍රශ්නයක් නැහැ. ඕගලන්ට කෙලින්ම 24 ට්‍රාන්ස්ෆෝමර් එකකින් උනත් මේකට වෝල්ටේජ් එකක් ලබා දෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක අරගෙන එන්න පුළුවන් උනේ. මම හිතනවා ඔයගොල්ලන්ගේ දැනුමට යම්කිසි දෙයක් එකතු කරගන්න ඇති කියලා. ගොඩක් දෙනකොට උවමනා වෙයි මේ DC බවුත් එක. මොකද AC බවුත් එකකට වැඩිය DC බවුත් එකකින් ඔයගොල්ලෝ ඉලෙක්ට්‍රොනික පරිපත රිපෙයාර් කරනවා නම් තමයි ගොඩක් හොඳ. ඒ වගේම තමයි දැන් මේ මගේ අතේ තියෙන පරිපතය ගැන මම ඔයගොල්ලන්ට ඉදිරියේදී ඉලෙක්ට්‍රොනික වර්ක් YouTube නාලිකාවෙන් වීඩියෝ එකක් අරගෙන එනවා මේක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මේක ටර්බෝ ටයිමර් සර්කිට් එකක්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඉලෙක්ට්‍රොනික work YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න. ඒ වගේම තමයි Gadget VADDA YouTube නාලිකාවෙනුත් අපි ඉලෙක්ට්‍රොනික වීඩියෝ නිතරම අරගෙන එනවා. ඕගොල්ලන්ගේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් මේ වීඩියෝ ෂෙයා කරන්න මම මුලින් කිව්වා වගේ. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඕගොල්ලන්ට සුබම සුබ දවසක්.